සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නා ඔටෝමේෂන් ඇකඩමි YouTube නාලිකාවට අද අපි කතා කරන්න යනවා Omron PLC පිළිබඳව. ඉල්ලීමක් තිබුණා Omron සහ Siemens PLC ගැන කතා කරන්න කියලා. ඒ අනුව Omron PLC ගැන පටන් ගන්න. PLC කොහොමද Omron PLC එකක් ප්‍රෝග්‍රෑම් කරන්න කියලා කතා කරන්න අපි අද පටන් ගමු. Omron පාවිච්චි කරනවා ඒගොල්ලන්ගේ software එක CX Programmer කියන. මම පාවිච්චි කරනවා CX Programmer version 9.7 කියන එක. මේකේ තියෙනවා පහසුකම් 9.75 කියන එක පාවිච්චි කරනවා. මේකේ තියෙනවා පහසුකම් සිමුලේෂන් කරන්න. එතකොට හුඟක් දෙනෙකුට PLC හાર્ඩ්වෙයාර් එක PLC නැති නිසා ප්‍රැක්ටිස් වෙන්න ගෙදර ඉඳන් මේ software එක ඩවුන්ලෝඩ් කරගත්තොත් පුළුවන් වෙනවා. එතකොට අපි බලමු කොහොමද CX Programmer පාවිච්චි කරලා Omron PLC එකක් ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. කලින් වගේම ෆයිල් new කියලා අපිට අලුත් PLC ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න පුළුවන්. මෙතන තියෙනවා අර අපි කලින් කතා කරා වගේම අපේ PLC එක type එක තෝරන්න. මෙතන device name එක මේ විදිහට තියෙන්න පුළුවන්. නැත්නම් මේක අවශ්‍ය පරිදි Tamanට කැමති නමක් දාගන්න පුළුවන්. ඊළඟට device එකේ type එක මේක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. මේ තියෙන්නේ මෙතන තියෙනවා PLC Omron නිපදවන සියලුම PLC types ගැන මෙතන තියෙනවා. ලංකාවේ හුඟක් වෙලාවට තියෙනවා මේ CPM1, CPM1A, CPM2 කියන PLC. මේවා ටිකක් පරණයි. මේ PLC support කරන්නේ නැහැ simulation වලට. ඒක නිසා computer simulation වලට මේවාත් එක්ක වැඩ කරන්න නම් මේක කරලා බලන්න නම් ඇත්තටම hardware එහෙම නැත්නම් මේ PLC එක අවශ්‍යයි. ඒක නිසා මම අද තෝරගන්නවා CPM අපි තෝරගනිමු E කියන එක. මේකේ මේ සැබෑ PLC එක පාවිච්චි කරනවා නම් ඒකට ඩවුන්ලෝඩ් කරන්න ඕන. ඒකට PLC එකේ අපි කම්පියුටර් එකේ හදන ලැඩර් ඩයග්‍රෑම් එක ඒකට ගෙනියන්න ඕනේ නම් මේ settings ගැනත් පොඩ්ඩක් සලකලා බලන්න ඕනේ. එතකොට ඒකේ CPU type එක මොකක්ද කියන එක අපිට තෝරන්න වෙනවා. මේක ඔයගලගේ PLC එකේ එයාගේ part number එක එයාගේ නම බැලුවාම ඒකේ තියෙනවා මේ E කීයද එහෙම නැත්නම් N14 N20 ඒ ආදී වශයෙන් ඒක තේරුම් ගන්න පුළුවන්. ඒ ආදී වශයෙන් ඒක තේරුම් ගන්න පුළුවන්. එතකොට අපිට මෙතන computer simulation එකක් විතරක් කරන හින්දා ඒ කියන්නේ අපේ program එක laptop එකෙන් PLC එකට යවන්නේ නැති නිසා මේක පිළිබඳ ගැටලුවක් නැහැ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේකේ type එක මේ PLC එක පාවිච්චි කරනවා නම් මේක USB වලට විතරයි එන්නේ. USB තමයි තියෙන්නේ. ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට මේ විදිහට මේක අපි okay කියලා කියමු. ඊට පස්සේ මෙතන අර කලින් වගේම අපේ working area එක තියෙනවා. කරලා මේ විදිහට සාමාන්‍ය මෙතන තියෙනවා project එක ගැන පිළිබඳ විස්තර ගොඩාක්. මෙතන අපේ ladder diagram එක develop කරන area එක තියෙනවා. මෙතන නොයෙකුත් menu bar tool bars තියෙනවා. මේවා පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි විශේෂයෙන්ම දැනගන්න ඕන දෙයක් තමයි කොහොමද address කරන්න කියලා input output.
අපි හිතමු අපිට ඕනේ normally open contact එකක් මෙතනට කනෙක්ට් කරන්න. එතකොට මෙතන තියෙනවා සිම්බල් එක normally open contact අපි අර GX works 2 කරා වගේම තියෙනවා contact මෙතන ඒකේ හැඩය පෙන්නලා තියෙනවා. ඒකෙන් ගන්න පුළුවන් අපි ටිකක් ලොක් කරගත්තොත් මෙතන තියෙනවා normally open එකක්, normally close එකක්, මෙතන branch open branch එකක්, close branch එකක්. මේවා අපි දිගට දිගට කතා කරමු. මෙතන vertical line එකක්, horizontal line එකක්, මෙතන coil එකක්, මෙතන තියෙනවා close coil එකක්, මෙතන තියෙනවා අපි අර timers වලට එහෙම පාවිච්චි කරන්න වෙන්නේ output එකක් නෙමෙයි, මෙන්න මේ instruction එක අපි මේක පාවිච්චි කරා මේ වගේ එකක් පාවිච්චි කරා Mitsubishi PLC program කරද්දී instruction එකක් විදියට පාවිච්චි කරා. ඒක තියෙනවා. ඉතින් මේ ටික තමයි අපි දැන් බලමු program එකක් කොහොමද ලියන්නේ කියලා. මෙතන ඕනනම් මෙතන ක්ලික් කරලා ඉවර වෙලා මෙතනට ගන්න පුළුවන්. මේ අපේ පළවෙනි රං එක බිංදුවෙනි රං එකයි අපි මේ ලියන්න යන්නේ. අඳින්න යන්නේ. මේක ක්ලික් කරාම මේගොල්ලන් මෙයා කියනවා කමෙන්ට් මේකේ දැන් මේ කන්ටැක්ට් එකක් normally open contact එකක් අපි ගත්තේ. ඒ කන්ටැක්ට් එකේ ඇඩ්‍රස් එක දෙන්න කියලා තමයි දැන් කියන්නේ. මේකේ ඇඩ්‍රස් කරන විදිය පොඩ්ඩක් මම කලිනුත් එක වතාවක් කිව්වා පොඩ්ඩක් වෙනස්. හුඟක් PLCs ඉංග්‍රීසි අකුරු පාවිච්චි කරනවා. මේකේ පාවිච්චි කරන්න පුළුවන් අපිට පාවිච්චි කරන්න වෙන්නේ Omronලා පාවිච්චි කරන්නේ බිංදුව 0.00 ඉංග්‍රීසි අකුරු පාවිච්චි කරන්නේ නැතුව දැන් ගොඩක් වෙලාවට GX developer නැත්නම් GX works කියන Mitsubishi software එහෙම පාවිච්චි කරා input වලට X 0 x1 ආදි වශයෙන් output වලට Y. ඒ වගේම Siemens පාවිච්චි කරනවා input වලට I output වලට Q. ඒ වගේ ක්‍රමයක් පාවිච්චි කරනවා. මේ ඒගොල්ලන් සාමාන්‍යයෙන් මේ දැන් අලුත් ඒවා හැබැයි I සහ Q ඒගොල්ලන්ගේ නම වැටෙනවා. නමුත් ඒගොල්ලන්ගේ ඇත්ත අංකණය කරන ක්‍රමයේ තියෙන්නේ ඉංග්‍රීසි අකුරු නැතිව අංකමය ක්‍රමයක්. දැන් මෙතන අපි ගමු මේක ඒ අංකම ක්‍රමේ පටන් ගන්නෙ 0.0.0.0.1 ආදි වශයෙන් ඉන්පුට් නම් කරනවා. අවුට්පුට් ගත්තාම අවුට්පුට් නම් කරනවා. පරණ PLC වල නම් අර මං කලින් කිව්ව CPA1 වගේ පරණ PLC වල අවුට්පුට් 10යි. 10.0.1 ආදි වශයෙන් නම් කරා. නමුත් දැන් අලුත් Omron PLCs වල එන්නේ 100 100.0.1 ඒ ආදි වශයෙන් මේක අපි පොඩ කරනකොට තේරෙනවා. අපි මෙතන අපි දැන් ටයිප් කරමු. එතකොට පළවෙනි කන්ටැක්ට් එක අපි Mitsubishi වල X බිංදුව කිව්වේ ඒ වගේ 0 point නැත්නම් 0.0 කියලා මෙතන ලියන්න පුළුවන්. මේක මෙතන කමෙන්ට් එකක් ලියන්න පුළුවන් අපිට. මේක මොකද්ද මේක නම් කරන්න කමෙන්ට් එකක් අපිට කැමති එකක්. මම කැප්ස් ලොක් කරගෙන ලියන්න. අපි කියමු on කියලා. on මම on කියලා ලිව්වා. okay right on. ඊට පස්සේ අපිට අපි හිතමු output එකක් ඕනේ කියලා. එතකොට මේක ගන්න පුළුවන්. එතකොට output එක මෙතෙන්ට අපි output එකක් නම් කරන්න මම කිව්වා පාවිච්චි කරනවා කියලා CI.0.0. ඕකේ. කමෙන්ට් එක අපි කිව්ව මෝටරයක් කියලා. මෝටර් කියලා කෝඩ් මේ දැම්මා. එතකොට
මේක අපිට සම්බන්ධ කරන්න පුළුවන් මෙතන මේ තිරස් රේඛා නැත්තම් horizontal lines පාවිච්චි කරලා. right, දැන් අපේ රං එක රං එකක් හරි මෝටරයක් තියෙනවා. ඒක ඕන් කරන්න මේ ඉන්පුට් එකක් තියෙනවා. මම අර කිව්වා වගේම ඔයගලන්ට පේනවා මෙතන I කියලා මම ලිව්වේ නැහැ. නමුත් ඔටෝමැටිකලි I කියලා වැටලා තියෙනවා. මෙතන Q කියලා ලිව්වේ නැහැ. ඔටෝමැටිකලි Q කියලා වැටලා තියෙනවා. සමහර අලුත් PLC වල මේ විදිහට ප්‍රෝග්‍රෑම් කරද්දි මේ විදිහට එනවා. නමුත් ඇත්ත ඇඩ්‍රස් එක එන්නේ CI 0.0.0.0 ඒ ආදි වශයෙන්. දැන් අපිට මේක ඉතා පහසුවෙන් සිමුලේට් කරලා බලන්න පුළුවන්. අපි මේක කම්පියුටර් එකේ සිමුලේට් කරලා බලමු. සිමුලේට් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මෙතන තියෙන මේ අයිකන් එක work online simulator. මේක පළවෙනි වතාවට හින්දා මම මේක පාවිච්චි කරන්න පුළුවන් එක්ක එහෙම නැත්නම් simulation ගිහලා menu bar එකේ work online simulator කියලා තියෙනවා. ඒකම තමයි අර කලින් පෙන්නුවේ. මේක ක්ලික් කරාම මේක එනවා. එතකොට ප්‍රෝග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කියලා එහෙම එනවා. දැන් මෙතන ඒ කියන්නේ ඔටෝමැටිකලි අපි දැන් Mitsubishi වල නම් කම්පයිල් කරන්න ඕන වුණා. කම්පයිල් කරන්න මේකේ කම්පයිල් තියෙනවා. ඒ වුණාට කම්පයිල් ඔටෝ කරගන්නවා. ඔටෝ මේ සිමුලේෂන් ගියා. මෙතන කම්පයිල් කියලා තියෙනවා. ඒ කම්පයිල් පාවිච්චි නොකරත් අපිට සිමුලේට් කරන්න යද්දී ඔටෝමැටිකලි එයා ඒක කරගන්නවා. right, දැන් මෙතන සප්ලයි එක ඇවිල්ලා තියෙන්නේ මේ ඉන්පුට් එකේ එක පැත්තකට, අනිත් පැත්ත මෝටරේට මේ මෝටරේ සම්බන්ධයි, මෝටරේ කන්ටැක්ට් එක සම්බන්ධයි. එතකොට දැන් මේක ඔන් කරන්න ඕනේ මෝටරේ ඔන් වෙන්න නම්. අපි දන්නා ඒක. දැන් අපිට මේක ලේසියෙන්ම කරන්න පුළුවන්. මේක රයිට් ක්ලික් කරලා මෙතන තියෙනවා රයිට් ක්ලික් කරාම ෆෝස් ගිහිල්ලා ෆෝස් ඔන් කියලා. ෆෝස් ඔන් ඉබුවහම මෙතන මෝටරේ ඔන් වුණා. right, දැන් මෝටරේ ඕෆ් කරන්න ඕන නම් අපිට පුළුවන් අපි සෙල්ෆ් ෆෝල්ඩින් වගේ මොනවද දැම්මේ නැහනේ. මෙතන ඕෆ් කිව්වහම එයා ඕෆ් වෙනවා. හරිම සරලයි. මම හිතන්නේ කාටත් තේරුණා කියලා. මේ පොඩි රං එකක් අඳින විදිය අපි කතා කරේ. අපි එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් තවත් වැඩිදුර බලමු මේක කොහොමද කරන්නේ. PLC ladder diagrams develop කරන්නේ CX programmer කියන software එක පාවිච්චි කරලා Omron. ඊළඟ වීඩියෝ එකකින් බලමු. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි සවන් දුන්නට නැරඹුවට. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. subscribe කරන්න channel එක, comment කරන්න, මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් සහ share කරන්න තමන්ගේ මේ පිළිබඳ උනන්දුවක් දක්වන සියලුම දෙනාට.